ඉතින් මම මේ වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ දෙන්නෙක් බස් හෝල්ට් එකක නතර වෙලා ඉන්නවා නුවර යන්න ඕන වෙලා. බස් හෝල්ට් එකේ ඉඳෙද්දි දෙන්න කතා වෙනවා. දැන් නුවර යන්න බස් එකක් එනකන් ඉන්නේ. ඒ අතරතුරේදී දැන් ඒක දෙන්න කතා වෙනවා. දැන් ස්ලෝ බස් එකක් આવුත් ගොඩක් වෙලා යනවා. ඉන්ටර්සිටි බස් එකක් આવුත් ඉක්මනට යනවා. ඉතින් ඒ වගේ ගොඩක් දේවල් කතා වෙනවා. ඉතින් ගොඩක් ඔයා නිතරම සරල දේවල් කතා කරන්නේ දැන් ওই හෝල්ට් එකේ ඉන්න වෙලාවට අපි උනත් මම උනත් ඔයා උනත් කතා කරලා තියෙනවානේ සිංහලෙන්. නමුත් ඒ සිංහලෙන් කතා කරන වාක්‍ය සරල වාක්‍ය මම ඉංග්‍රීසි වලට හරවලා කියලා තියෙන ගොඩාක්ම වැදගත් පාඩමක්. ඒක නිසා අවසන් වෙනකන් එක තප්පරයක්වත් මගහරින්න නැතුව බලන්න. වාට ගොඩක්ම ලේසි වෙන විදිහට මම කියලා දීලා තියෙන කතාවම. ලෙසන් එකට යන්න මත්තෙන් මම ඔයාලට කියනවා තාමත් ඔයා මම subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. මේ විනාඩි කිහිප ඔයාගේ සම්පූර්ණ අවධානය මේ පාඩමට දෙන්න. මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. මේ බස් එකේ සෙනග අඩුයි. This bus is less crowded. ඔයාට මට කාට වුණත් ඕනේ සැප පහසුවට යන්නනේ. ඒක නිසා ඉතින් සෙනගඩු බස් හොය තමයි ඉන්නේ පාරේ යන වෙලාවට. දැන් මෙතන බලන්න less crowded කියලා කියන්නේ සෙනගඩුයි කියන එක. less කියන්නේ අඩු, crowded කියන්නේ සෙනග. එන්න අපි නගිමු. We will get in. අඩු බස් එකක් දැක්ක ගමන් කොහොමත් නගිනවනේ. ඒක නිසා යෝජනා කරනවා අපි බස් එකට නගිමු. ඒක තියාගෙන වාහනයකට නගිනවා කියන එකට කියන්නේ සාමාන්‍ය get in කියලා. get in. නෑ මේක slow බස් එකක්. No, this is a slow moving one. අපි ඔක්කොටම ඕනේ ඉක්මනටම යන්නනේ. ස්පීඩ් එක යන බස් එකකට තමයි කැමති. මෙතන ස්ලෝ කියලා කියන්නේ සෙමෙන්. මූවිං වයින් කියලා කියන්නේ යන එකක්. ඒක නුවරට යන පැය ගාණක් යයි. It will take hours get to Kandy. පැයෙන් යන්න තියෙන ගමන පැය දෙකක් යනවනේ ස්ලෝ බස් එකක් න. මෙතන will take hours කියලා කියන්නේ පැය ගාණක් කියන එක. will take hours පැය ගාණක්. get to Kandy කියලා කියන්නේ නුවරට යන්න. එතකොට get to නිගම්බෝ කියලා කියන්නේ මීගමුවට යන්න. get to ජෙෆ්නා කියලා කියන්නේ යාපනයට යන්න. ඒ වගේ ආදේශ කරලා වාට කියන්න පුළුවන්. දැන් මෙතන බස් එනකම් බලන් ඉඳලා හරිම මහන්සි. I am tired of waiting here for buses. I am tired of කියලා කියන්නේ මට මහන්සි කියන එක. I am tired of waiting. මට බලන් ඉඳලා මහන්සි. I am tired of going. මට ගිහිල්ලා මහන්සි. I am tired of waiting for you. ඔයා එනකම් බලන් ඉඳලා මට මහන්සි. ඉවසන්න. ඉවසන්න. Have patience. Have patience. මේකට be patience කියලා කියන්නත් පුළුවන්. be අකුර e අකුර දාලා be patience කියලා කියන්නත් පුළුවන්. අපි බස් එකක් ගමු නාවල පිටියෙන් හරි හැටන් වලින් හරි එන බස් එකක්. We shall take a bus coming from Nawalwapitia or Hatton. දැන් කොහොම හරි කරලා දෙන්නගේ කල්පනාව නුවරට යන්නත් ඕන. හැබැයි යන්නේ බස් එක ඉක්මනින් යන්නත් ඕන. ඒක නිසා දෙන්න කල්පනා කරලා හිතනවා නාවල පිටියෙන් ඉඳලා හරි හැටන් වල ඉඳලා එන බස් එක හරි නගින්න. මෙතන shall take a bus කියලා කියන්නේ නගිමු කියන අර්ථය. බස් එකකට නගිමු. coming from නාවලපිටිය or Hatton කියලා කියන්නේ නාවලපිටියේ හරි හැටන් වල ඉඳලා හරි එන. coming කියලා කියන්නේ එන. මේ වාක්‍ය ඔයා එන ගම්පලාත කොයික වුණත් ඔයාට ඒ ගම්පලාතත් ආදේශ කරලා කියන්න පුළුවන් ඒ විදිහටම අර මං කියලා දුන්න විදිහට. එතකොට නුවරට අපිට යන්න පුළුවන් ළඟා වෙන්න පුළුවන් පැය භාගයකින් විතර. පැය භාගයකින් විතර. Then we can get to Kandy in half an hour. Then we can get to Kandy in half an hour. in half an hour කියලා කියන්නේ පැය භාගයකින්. we can get to Colombo in half an hour. ගොඩක් ඔයා දන්න කියන හැම නගරයකටම ආදේශ කරලා කියන්න පුළුවන්. ඔයාට කියන්න ඕන මොන නගරද ඒක ආදේශ කරලා කියන්න පුළුවන්. ඒත් ඒ බස් වල හැම නිතරම සෙනග. But those buses are always very crowded. බස් එක ඉක්මනට යන්නත් ඕන හැබැයි සෙනග ඉන්නත් බෑ. ඒත් ওই දෙකම ඕනේ වුණාට එහෙම වෙන්නෙත් නෑ. always නිතරම එතන very crowded කියලා කියන්නේ ගොඩක්ම සෙනග. මම කලිනුත් ඔයාලට මේ කියලා දුන්නා. අපිට නුවරට යනකම් හිටගෙන යන්න වේවි. We will have to travel all the way to Kandy standing. We will have to travel කියලා කියන්නේ අපිට යන්න සිද්ධ වේවි. එතන මේ go වෙනුවට travel කියන වචනේ දාලා තියෙන්නේ අපි අර පයින් නෙමෙයිනේ යන්නේ. වාහනයකට යන්නේ. ගොඩක් වාහනයකට යනකොට travel කියන වචනේ තමයි පාවිච්චි කරන්නේ. ඒකයි.
all the way දිගටම all the way දිගටම ස්ටෑන්ඩින් කියලා කියන්නේ හිටගෙන. දැන් අපි බස් එකේ හිටගෙන යන්න වුණොත් අපි සෙනග ඉන්නවනම් කොහොමද හිටගෙන යන්න වෙන්නේ? ස්ටෑන්ඩින් හිටගෙන. මම මේ දැන් ඔයාලට කියලා දුන්නු වාක්‍යව සිංහලෙන් නම් කී වතාවක් නම් පාරේ ඉන්න වෙලාවක කියලා ඇද්ද? තව කෙනෙක් එක්ක. ඒත් පැය භාගයයිනේ. But only half an hour, no. පැය භාගය half an hour. පැය භාගය half an hour. ඔයා දන්නවද මේ බස් එක පැයකට වඩා ගන්නවා? You know, this bus takes more than 1 hour. මේ කියන්නේ ළඟ දුවන බස් එක ගැන. වැඩි වෙලාවක් ගන්නවා කියලා කියන්නේ. You know, ඔයා දන්නවද? You know, ඔයා දන්නවද? This bus takes කියලා කියන්නේ මේ බස් එක ගන්නවා. මේ බස් එක ගන්නවා කියලා කියන්නේ අපි මේ සල්ලි වලට බස් එකක් ගන්නවා කියන එක නෙමෙයි. බස් එක ඒ අර අදාළ ස්ථානෙට යන්න වෙලාව ඒ යන වෙලාව ගන්නවා කියන එක තමයි එතන කියන්නේ. More than 1 hour. ඒ කියන්නේ පැයකට වඩා. More than 2 hours කියලා කියන්න පුළුවන්. එතකොට ඒක පැය දෙකකට වඩා. More than 3 hours. පැය 3කට වඩා. More than 4 hours. පැය 4කට වඩා. More than 5 hours. පැය 5කට වඩා. හැම හෝල්ට් එකේම නවත්තනවා. Stop at every halt. Stop නවත්තනවා. Stop නවත්තනවා. Every halt. හැම හෝල්ට් එකේම. හැම නැවතුමේම. මේ තැන හිටගෙන ඉඳලා මගේ කකුලුත් රිදෙනවා. My legs are paining standing here. My legs මගේ කකුල් my legs paining වේදනාව රිදෙනවා කොහොම හරි අපි සීට් එකක් ගන්න try කරමු. However, we shall try to get a seat. දැන් කොහොම වුණත් ඉක්මනට යන්නත් ඕන සීට් එකක් ගන්න try කරන්නත් ඕන. දැන් අපි ඕනම කෙනෙක් එහෙමනේ කොහොම හරි බලන සීට් එකක් ගන්නනේ. නිකමට හරි බස් එකට නැග්ගට පස්සේ දැන් ගෙදරින් උනත් කෝල් කරාට පස්සේ අහනවනේ සීට් එකක් හම්බුණාද? However, කොහොම හරි try උත්සාහ කරනවා. We shall try අපි උත්සාහ කරමු. We shall go අපි යමු. Get a seat කියලා කියන්නේ සීට් එකක් ගන්න. Get a seat. intercity බස් එකක් එනවා. අන්න intercity බස් එකක් එනවා. There, an intercity bus is coming. There අන්න an intercity bus එකක් an intercity bus එකක් අත දාන්න Put the hand put the hand අත දානවා කොහොම හරි දෙන්නත් එක කට්ට කාලා බලාගෙන ඉඳලා අන්තිමට බස් එකක් ආවා බස් එකට ගොඩ වෙලා ගියා. ඔයා හොඳට හිතලා බලන්න දැන් මම මේ කියපු වාක්‍ය එකක් නෑර ඔයා කතා කරලා තියෙනවනේ. හැමම නිතරම බස් එකකට ගොඩ වෙන්නේ ගොඩක් වෙලාවට ඔයගේ ප්‍රශ්න ඇති වුණාම කතා කරලා තියෙනවනේ. ඉතින් ඔයා කවදාවත් ඉංග්‍රීසි වලින් කතා කරලා නෑනේ. ඉතින් ඒක තමයි අද ඔයාලට ගෙනාවේ මේ වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට පැහැදිලි නම් තේරෙනවා නම් ඔයාගේ යාළුවන්ට ෂෙයා කරන්න දෙයක් ඉගෙන ගන්න පුළුවන් දෙයක් නිසා. ඉතින් නැවත වීඩියෝ එකකින් ඔයාව හමු වෙනතුරු ඔයාට සුබ දවසක්. බොහොම ස්තුතියි.